ඔයත් හොයන්නේ ලෝ බජට් එකට සුපිරි හෙඩ්සෙට්ද? මුලින්ම තියෙනවා Red Dragon brand එකේ Ares gaming headset එක. මේක වෙන්නේ රුපියල් 2500යි. ඊළඟට තියෙනවා Mission brand එකේ HP 022 headset එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ LED light bar එකක් තියෙනවා. මේ හෙඩ්සෙට් එක වෙන්නේ රුපියල් 3000යි. ඊළඟට Jetal brand එකේ GH220 headset එක. ඉතින් මේ හෙඩ්සෙට් එකෙත් ඔයගොල්ලන්ට පේනවා ඇති Jetal logo එකත් එක්ක LED light එකක් තියෙනවා. මේ හෙඩ්සෙට් එක වෙන්නේ රුපියල් 3000යි. ඊළඟට Jetal brand එකේම GH579 gaming headset එක. ඉතින් මේක ඔයගොල්ලන්ට පේනවා ඇති LED light strip දෙකක් තියෙනවා. ඒ වගේම මේ කප් දෙකෙත් LED light තියෙනවා. ඉතින් මේ හෙඩ්සෙට් එක වෙන්නේ රුපියල් 4000යි. ඊළඟට Fantech brand එකේ HQ55 gaming headset එක. ඉතින් මේ හෙඩ්සෙට් එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති LED light circle එකක් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ කම්ෆර්ටබල් කුෂන් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ හෙඩ්සෙට් එක වෙන්නේ රුපියල් 4500. ඊළඟට Fantech brand එකේ GH29 gaming headset එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ හෙඩ්සෙට් එකේ fully multi color LED කප් දෙකක් තමයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් හොඳ කම්ෆර්ටබල් කුෂන් එකක් තියෙනවා. ඉතින් මේ හෙඩ්සෙට් එක වෙන්නේ රුපියල් 5000. ඊළඟට Fantech brand එකේම GH20 headset එක. ඉතින් මේ හෙඩ්සෙට් එකෙත් ඔයගොල්ලන්ට පේනවා ඇති LED light circle එකක් තියෙනවා. Fantech logo එකත් එක්කම ඒ වගේම ගොඩක් හොඳ කුෂන් එකක් තියෙනවා බලා ගන්න පුළුවන් කම්ෆර්ටබල් කුෂන් එකක්. ඉතින් මේ හෙඩ්සෙට් එකේ ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකකුත් තියෙනවා. මේ හෙඩ්සෙට් එක වෙන්නේ රුපියල් 6000. ඉතින් ඔයාලා මේ හෙඩ්සෙට් බයි කරනවා නම් ඔයාලට අපේ ෂොප් එක විසිට් කරලා බයි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි මගින් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්.